BENTA travel. Candy. මහනුවර කොළඹ මාර්ගයේ කොළඹ සිට එන විට හමුවන පිළිමතලාව නගරය පසුකර මද දුරක් ගමන් කර විට ඔබට පොල්ගහමුල මංසන්ධියෙන් වම් පසට ඇති මාර්ගයේ මුරුතලාව පසුකර කිලෝමීටර් 7ක් පමණ ගමන් කළ පසු හමුවන කොබ්බෑකඩුව ගම්මානයේ මෙම නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය පිහිටා ඇත. ඔබට මේ පෙනෙන ශ්‍රී ශාක්‍ය සුගන්ධ කුටිය තුල කේශ ධාතුන් වහන්සේ වැඩ සිටිනවා. BENTA travel. Candy. මුහුදු මට්ටමේ සිට මීටර් 700ක් උසින් පිහිටන නෙල්ලිගල මුදුනේ සිට හන්තාන, උන්නස්ගිරි, අඳාගල, අලගල්ල, බතලේගල, අම්බුලුවාව, ඇටිගල, රාමසාරකන්ද, ශ්‍රීපාදය, පිදුරුතලාගල කන්ද යන BENTA travel. සියල්ල අංශක 360ක දර්ශන පථයකින් නරඹන්න පුළුවන්. මෙහි පිළිම නිර්මාණ රන්වන් පාටක් ගන්නා අතර රත්රන් විශාල පාත්‍රයක ඇති බෝධිය සුවිශේෂයි. BENTA travel. Candy. මෙම නෙල්ලිගල විහාරයේදී ලක්ෂයකට අධික ජනතා සහභාගීත්වයෙන් දාස්පේතියා මල් පූජාව, චෛත්‍ය වන්දනා වැඩසටහන් හා පොය වැඩසටහන් සිදු කරනවා. ඒ වගේම අපට ප්‍රදේශයේ මුස්ලිම් ප්‍රජාව සමග සහයෝගයෙන් කටයුතු කරන නෙල්ලිගල මුළු මහත් සමාජයටම ආදර්ශයක්. BENTA travel. Candy.